Hi guys, ඉතින් කොහොමද ඔයාලට? අද අපි කතා කරන්න යන්නේ dbms question set 23 ගැන. question set 16 එකේ කතා කරපු scenario එකට අදාළ database එකේම අපි තාමත් වැඩ කරගෙන යන්නේ. අපි එහෙනම් බලමු set 23 එකේ question ටික මොනවද කියලා. ඉස්සෙල්ලාම අහලා තියෙනවා what is the lowest mark obtained of Sinhala subject in first term කියලා. ඒ කියන්නේ සිංහල subject එකේ first term එකේ අඩුම ලකුණු මොනවද කියලා අහන් දෙන්නේ. අපි එහෙනම් කුවර එකක් ගහලා ඒක බලමු. අපි සිලෙක්ට් කුවර එකක් තමයි දෙන්න ඕනේ. ඉස්සෙල්ලා මම කුවර එක ලියලා පස්සේ එක්ස්ප්ලেইন කරලා දෙන්නම්. හරි, මේ විදිහට මම සිලෙක්ට් කුවර එකක් තමයි දුන්නේ. ඒකේ lowest mark එක හොයන්න කියලා තියෙන්නේ. ඒ නිසා අපි මෙතන min කියන එක පාවිච්චි කරා. min කියන්නේ අඩුම ලකුණ හොයන්න කියලා. ඊට පස්සේ අපිට ඒ අදාළ table ටික මම මේ විදිහට inner join දාලා join කරගෙන තියෙනවා. හරි, අපි එතන where clause එක ගැන බලමු. මෙතන where එකේ මම දීලා තියෙනවා subject name එක Sinhala language and literature කියලා. ඒ කියන්නේ Sinhala language and literature එකේ lowest mark එක තමයි හොයන්න කියලා තියෙන්නේ. ඊට පස්සේ මෙතන first term කියලා දීලා තියෙනවා. එතන first term එකේ Sinhala language and literature එක ගැන තමයි හොයන්න කියලා තියෙන්නේ. අපි එහෙනම් මේක execute කරලා බලමු. හරි, මේ විදිහට අඩුව mark එක 75 කියලා බලා ගන්න පුළුවන්. අපි එහෙනම් ඊළඟ ප්‍රශ්නට යමු. ඊළඟ ප්‍රශ්නේ විදිහට අහලා තියෙන්නේ find all the details of the student who got the lowest mark in the first term Sinhala subject. ඒ කියන්නේ students ලාගේ details ඔක්කොම හොයන්න කියලා first term එකේ සිංහල subject එකට අඩුම ලකුණු ගත්ත. අපි එහෙනම් ඒකලත් කුවර එකක් ලියලා බලමු. ඒකට අපි දැන් select කුවර එකක් තමයි දෙන්න ඕනේ. හරි, මේ විදිහට මම කුවර එක ලියාගත්තා. අපි මෙතන find all select all from student where index number in select student index number from student exam mark record where mark in select min mark. ඒ කියන්නේ මේ පළවෙනි කුවරකින් අපි sub කුවර එකක් තමයි ලියලා තියෙන්නේ. ඒ කියන්නේ students ගේ index number එක student exam mark record කියන table එකෙන් හොයන්න කියලා. ඊළඟට where එකක් දාලා mark කියන එක දෙන්න ඕනේ. ඒ කියන්නේ lowest mark තමයි හොයන්න තියෙන්නේ. ඒ mark එක හොයන එකටත් ආයේ sub කුවර එකක් දීලා තියෙනවා min mark හොයන්න කියලා. මෙතන select min mark කියලා තියෙනවා. හරි, ඒ කුවර එක ඉවරලා අපි අනිත් ඕන ටේබල් එක මේ විදිහට inner join කරන් තියෙනවා. exam term එක කියන ටේබල් එක තමයි join කරන්න කියලා තියෙන්නේ. student exam mark record exam term id. ඒ කියන්නේ student exam mark record කියන ටේබල් එකේ exam term id කියන එකයි exam term කියන ටේබල් එකේ term id එක තමයි join වෙන්නේ. ඊට පස්සේ අපි මෙතන where clause එකේ දීලා තියෙනවා subject name එක Sinhala language and literature කියලා. දැන් term එක දීලා තියෙනවා first term කියලා. හරි, එහෙනම් අපි මේකත් execute කරලා බලමු. හරි, මේ විදිහට අපිට අදාළ තොරතුරු ටික පෙන්නනවා. හරි, අපි එහෙනම් තුන්වෙනි ප්‍රශ්නෙට යමු. What is the lowest mark obtained in the second term science subject? ඒ කියන්නේ second term science subject එකේ අඩුම ලකුණු මොකක්ද කියලා අහන්නේ. අපි ඒකටත් කුවර එකක් ලියමු. ඒකට select කුවර එකක් තමයි ලියන්න ඕනේ. හරි, මේ විදිහට මම select කුවර එකක් ලියාගත්තා. select min mark එක ගැන අඩුම ලකුණු හොයන්න කියලා තියෙනවා. ඊළඟට මෙතන subject කියන එක student exam mark record subject id. ඒ කියන්නේ student exam mark record කියන table එකේ subject id කියන column එකයි subject table එකේ subject id කියන column එකයි තමයි inner join කරලා තියෙන්නේ. ඊළඟට exam term කියන column එක student exam mark record කියන එකයි exam mark term id කියන column එකයි exam term කියන table එකේ term id එකේ තමයි තියෙන්නේ exam term කියන එක. ඒ ටික join කරගන්න කියලා තියෙනවා. ඊළඟට where clause එක අපි දීලා තියෙනවා subject name එක science කියලා. ඒ කියන්නේ science subject එකේ second term එකේ අඩුම ලකුණු හොයන්න කියලා තමයි අපිට කියලා තියෙන්නේ. අපි ඒකට අදාළ කුවර එක select කුවර එක තමයි මේ විදිහට ලියාගත්තේ. අපි මේක execute කරලා බලමු. හරි, මේ විදිහට අඩුම mark එක 45.52 කියලා පෙන්නනවා. අපි එහෙනම් ඊළඟ ප්‍රශ්නෙට යමු. හතරවෙනි ප්‍රශ්නේ දාලා තියෙනවා what is the minimum mark obtained for the subject of mathematics in the term examination held on 20/20/7/10 කියලා.
ඒ කියන්නේ මෙන්න මේ දිනේ මැතමැටික්ස් කියන සබ්ජෙක්ට් එකේ අඩුම ලකුණු මොකක්ද කියලා අහන්නේ. අපි ඒකටත් එහෙනම් කෝර් එකක් ලියමු. එතෙන්ටත් අපි සිලෙක්ට් කෝර් එකක් තමයි දෙන්න ඕනේ. හරි මේ විදිහට සිලෙක්ට් කෝර් එක දුන්නා. අපි මින් මාක් එක හොයන්න කියලා තමයි මෙතන දීලා තියෙන්නේ. from student exam mark record කියන ටේබල් එකේ. ඊට පස්සේ අදාළ අනිත් කොලම් ටිකයි ටේබල් ටික අපි මේ විදිහට ජොයින් කරගත්තා. ඊළඟට අපි where course එකේ බලමු. where course එකේ subject name එක mathematics කියලා තියෙනවා. අනිත් එක exam date එක දීලා තියෙනවා. අපිට අර දුන්න date එක අපි මේක execute කරලා බලමු. හරි මේ විදිහට 44.12 කියලා අපිට අඩුම මාක් එක හම්බෙලා තියෙනවා. අපි එහෙනම් ඊළඟ ප්‍රශ්නෙට යමු. පස්වෙනි ප්‍රශ්නේ විදිහට අහලා තියෙනවා find all the details of the student who obtained the minimum mark obtained for the subject of mathematics in the term examination held on 20/7/10. ඒ කියන්නේ 20/7/10 mathematics කියන subject එකට ගත්ත අඩුම ලකුණු වල ස්ටුඩන්ට්ස් ලාගේ ඩීටේල්ස් ටික හොයන්න කියලා තියෙන්නේ. අපි එහෙනම් ඒකත් බලමු. හරි මේකේ සිලෙක්ට් කෝර් එකක් දුන්නේ. select all from student කියන ටේබල් එකෙන් හොයන්න කියලා තියෙනවා. ඊට පස්සේ මෙතන අපි where course එකක් දාලා index number එක දීලා තියෙනවා. ඒ index number එක හොයන්න අපි sub කෝර් එකක් මෙතන දීලා තියෙනවා. ඊළඟට ඒ index number එක හොයලා mark එක හොයන්න ඕනේ. mark එක හොයන්න දෙන sub කෝර් එකක් දීලා තියෙනවා. ඒ mark එකෙන් select min mark එක කියන්නේ කුඩාම mark එක හොයන්න කියලා තියෙනවා. හරි අපි මෙතන where course එකේ subject name එක mathematics කියලා දීලා තියෙනවා. ඊළඟට exam date එක 20/7/10. ඒ කියන්නේ ප්‍රශ්න තිබ්බ විදිහට අපි ඒ exam date එක දුන්නා. අපි මේක execute කරන් බලමු. හරි අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට ස්ටුඩන්ට් ගේ details ටික හම්බ වෙලා තියෙනවා. මෙතන class ID එකත් අපිට බලා ගන්න පුළුවන්. හරි මේ විදිහට තමයි අපි question set 20 වල ඔක්කොම question ටික කතා කරා. අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.